අද 2020 දෙසැම්බර් 6 ඉරිදා සිරස්තල. තවත් කොවිඩ් මරණ 7ක්. කොළඹ ස්ථාන කිහිපයක් හෙට සිට හුදකලා කෙරේ. පාසල් ගිය ගුරුවරියකට කොවිඩ්. ගුවන් තොටුපළ විවෘත කරන්න විශේෂභාර ඇමති සෞඛ්‍ය අංශවලින් දිනයක් ඉල්ලයි. ලබන වසර මුලදී අපි ගුවන් තොටුපළත් විවෘත කරන්න බලාපොරොත්තු වෙනවා. සුරාබදු ඉතිහාසයේ විශාලතම වැටලීම මාරවිලදී. මද්‍රව්‍ය තොගේ වටිනාකම රුපියල් මිලියන 2100ක්. මහා සංඝරත්නය මිනිස් ක්‍රියාකාරකම් වලින් විනාශ වූ වෙහෙරගොඩ යාය සංවේදී කලාපයට අනවසර ඉදිකිරීම් ඉවත් කරයි. සෑම තත්පර 30කට වරක් ඇමරිකාවේ කොවිඩ් මරණයක්. පීඩනය හමුවේ වෛද්‍යවරු හඬා වැටේ. More patients die in the last 8 or 9 months than I have my entire career. From Ada Derana, this is Ada Derana Prime Time with Kushani Fernando and Kalindu Karuna Ratna. Live from Studio 24 in Colombo. අයිබෝවන්. ඔබ අදත් එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින්. තවත් කොවිඩ් මරණ 7ක් ඊයේ රාත්‍රියේ මෙරටින් වාර්තා වුණා. එලෙස මියගිය අය අතර බන්ධනාකාර රැදවියන් දෙදෙනෙකුද සිටිනවා. මේ අතර යුද හමුදාපති ලුතිතන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පැවසුවේ අද පස්වරුවේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිතයින් 362ක් හඳුනාගත් බවයි. මෙරටින් ඊයේ වාර්තා වූ කොවිඩ් මරණ 7ත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 137 දක්වා ඉහළ ගියා. ඊයේ වාර්තා වූ මරණ අතරින් දෙදෙනෙකු බණ්ඩාරගම අටලුගමෙනුත් තිදෙනෙකු කොළඹ 13 දිමටගොඩ හා වැල්ලම්පිටිය යන ප්‍රදේශවලිනුත් වාර්තා වූ අතර සෙසු දෙදෙනා බන්ධනාගාර රැඳවියන් බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළා. එම දෙපාර්තමේන්තුව පවසන්නේ කොවිඩ් ආසාදනයෙන් මියගිය බන්ධනාගාර රැඳවියන් දෙදෙනාගෙන් එක් අයෙක් වැලිකඩ බන්ධනාගාර රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටියදී මියගිය බවයි. අටලුගමින් වාර්තා වූ මරණ අතරින් එක් අයෙකු 91 හැවිරිදි පුද්ගලයෙකු වන අතර අනෙක් පුද්ගලයා 81 හැවිරිදි කාන්තාවක්. මෙම කාන්තාවගේ ඥාතීන් නොපැමිණීම නිසා අවසන් කටයුතු රජයේ වියදමින් සිදු කෙරුණා. අටලුගම අලුතෙන් වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාව අපි ගත්තහම බලපු සාම්පල් වලින් 50%කට ආසන්න ප්‍රමාණයක් පොසිටිව්. දැන් මේ අවසාන වරට කරපු සාම්පල් ප්‍රමාණය 450කට වඩා එහා පැත්තේ ප්‍රමාණයක් කළා. ඒකෙන් 230කට වැඩි ගාණක් පොසිටිව් වුණා. ලංකාවේ මේ දක්වා මේ ප්‍රදේශයක් තුල වාර්තා වෙච්ච ඉහළම රෝගීන් වාර්තා වීමේ ප්‍රතිශතය මේ දක්වා ගිහිලා තියෙන්නේ අටලුගම ප්‍රදේශයට. ඒ නිසා ඒ ප්‍රදේශ සම්බන්ධයෙන් ඊටාම සමීපව අධ්‍යයනය කරලා අවශ්‍ය කරන තීන්දුව తీරන ක්ෂණිකව ක්‍රියාත්මක කරන්න දක්ෂ වෙන්න ඕන. සෞඛ්‍ය බලධාරීන් වගේම අනිකුත් බලධාරීන් සියලු දෙනා එකතු වෙලා. මේ අතර ඊයේ දිනේදී මෙරටින් ආසාදිතයින් 669ක් හඳුනා ගැනුණා. ඉන් වැඩිම ආසාදිතයින් ගණනක් කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ අතර එම සංඛ්‍යාව 204ක්. සීක්‍රෙන් වෛරස් ආසාදිතයන් ඉහළ යන මහනුවර දිස්ත්‍රික්කයෙන් ඊයේ දෙවනියට වැඩිම ආසාදිතයින් ගණන වාර්තා වුණා. එම සංඛ්‍යාව 170ක්. ඒ අතරට බෝගම්බර බන්ධනාගාරයේ සිටි රැඳවියන් 147 දෙනෙකුද ඇතුළත්. මේ අතර ගම්පහින්ද පෙර දිනට වඩා ඊයේ ආසාදිතයින් වාර්තා වීම ඉහළ ගොස් ඇති අතර ඊයේ හඳුනාගත් ආසාදිතයින් සංඛ්‍යාව 111ක්. ඊට මහර බන්ධනාගාරයේ රැඳවියන් 36 දෙනෙකුද ඇතුළත්. කළුතරින් ඊයේ හඳුනාගත් ආසාදිතයින් ගණන 67ක්. තවත් දිස්ත්‍රික්ක 14කින් ඊයේ ආසාදිතයන් 117ක් හඳුනා ගැනුණා. මේ අතර බන්ධනාගාර පොකුර 2000 ඉක්මවා ගොස් ඇති අතර ඉන් වාර්තා වන සමස්ත ආසාදිතයන් ගණන 2128ක්. ඒ අතර බන්ධනාගාර නිලධාරීන් 91 දෙනෙකු සිටින අතර ඉන් 38 දෙනෙකුම මේ වන විට පූර්ණ සුවය ලබා තිබෙනවා. බන්ධනාගාර පාලන කොමසාරිස් චන්දර ඒකනායක මහතා පැවසුවේ ආසාදිත රැඳවියන්ගෙන් 562 දෙනෙකු පූර්ණ සුවය ලබා ඇති බවයි. මේ අතර වෑන්ගොඩ ආර්ථික මධ්‍යස්ථානයේ වසා දැමීම නිසා හි සේවකයෙකු මීගොඩ ආර්ථික මධ්‍යස්ථානයේ වෙත සේවය කිරීමට පසුගියදා පැමිණ තිබුණා. ඔහුව පසුගිය 4 වෙනිදා PCR පරීක්ෂණයකට යොමු කර ඇති අතර එහිදී තහවුරු වී ඇත්තේ ඔහුට වෛරසය ආසාදනය වී ඇති බවයි. අදාළ සේවකයා පසුගිය 1 වෙනිදා හා 2 වෙනිදාද එහි සේවය කර ඇති බව සෞඛ්‍ය අංශ පවසනවා. මේකට ආර්ථිකය වැඩ කරන සේවක මණ්ඩලය හැමදෙනෙක්ම වගේ PCR පරීක්ෂණ කරලා අපි තෝරගෙන තමයි වැඩවලට නිරත කරලා තියෙන්නේ. නමුත් මෙයා වේයන්ගොඩ ආර්ථික මධ්‍යස්ථානයේ වසා දමා තිබෙන නිසා කිසියම් වෙළඳ ව්‍යාපාරිකයෙක් ගෙන්නලා තියෙනවා අපි දැනුවත්ව නැතුව. බගවන්තලාව ප්‍රදේශයේ පාසල් ගුරුවරියකට ඇගේ සිව්මස් බිලින්දියට හා ඇගේ 5 හැවිරිදි දියණියට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇතැයි තහවුරු වී තිබෙනවා.
ඒ බව තහවුරුවීමට පෙර පසුගිය නොවැම්බර් 28 හා 30 වන දිනවලදී ඇය සේවය කරන නෝවුඩ් දමිළ මහාවිද්‍යාලයටද ගොස් ඇති නිසා එම පාසල හෙට සිට නැවත දැනුම් දෙනතුරු වසා දැමෙන බවයි සෞඛ්‍ය අංශය පැවසුවේ. මේ අතර මාකොළ සිරිමංගල මාවත ප්‍රදේශයේ පදිංචිකරුවෙකුට වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වී තිබෙනවා. ඔහු PCR පරීක්ෂණයකට යොමු කර නිරෝධායනය කර සිට ඇති අතර එහිදී පසුගිය පොහොය දින අදාළ පුද්ගලයා විසින් සපුගස්කන්ද රජමහා විහාරයට දානය රැගෙන ගොස් තිබෙනවා. යනුව එදින විහාරස්ථානයේ සිල් සමාදන් වීමට පැමිණි සියලු දෙනා නිරෝධායනයට යොමු කර ඇති අතර විහාරස්ථානයේ වැඩ සිටින ස්වාමින් වහන්සේද නිරෝධායනයට යොමු කර තිබෙනවා. මේ අතර බේරුවල සිට මැණික් ව්‍යාපාරික කටයුතු සඳහා රත්නපුරයට පැමිණි පුද්ගලයෙකුට වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වී තිබෙනවා. ඒ නිවිතිගලදී සිදු කළ ආහඹු PCR පරීක්ෂණයකදී විශේෂයෙන්ම අබගහයට උරුස්කණු මන්සන්දියේ වගේම සාවියා මාවත ඒ සියලු ස්ථාන తాවකාලික වසාදන සිදු වෙනවා. දැන් මේ රෝගියා වාර්තා වෙන්නේ දෙවෙනිද කරන PCR එකෙන් පස්වෙනිද තමයි වාර්තා වෙන්නේ. නමුත් මේ රෝගී තත්ත්වය මින් පෙර රෝගියාට තිබුණාද කියන ප්‍රශ්නේ අපිට විශාල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද පහුගිය දින කීපෙම ව්‍යාපාරිකයා මේ තමන්ගේ ව්‍යාපාර කටයුතු කරගෙන ගිහින් තියෙනවා. විශේෂයෙන්ම මැණික් ගලක් බලනකොට බොහෝ වෙලාවට කෙල ගාලා මැණික් කර බලන තත්ත්වයක් තිබුණේ. මේ අතර මෝදර හේනමුල්ල මෙත්සඳ සෙවන නිවාස සංකීර්ණයේ පදිංචිකරුවන් තමන් තවදුරටත් හුදකලා කර තැබීමට එරෙහිව අද විරෝධතාවක නිරත වුණා. දවස වේල කඩබොන මිනිස්සු මේ ප්ලැට් එකේ ජීවත් වෙන්නේ. මේකේ කොරෝනා 82ක් ඉන්නවා කියලා කියනවා. එක එක්කවත් පෙන්වන්න කියන්නේ. ආදාන කිසි දෙයක් එපාස. අපිට යන්න සහනය දෙන්න. ඊට කිව්වා 5000ක් දුන්නේ අපි සති දෙකකට කන්න කියලා. අපිට සතියකින් ඉවර කරලා කිව්වා. මම 6000ක් දෙන්නම්. ඒ මාත්‍යට පුළුවන් නම් සති දෙකකට කන්න අපිට බඩු අරන් දෙන්න කියන්නේ. එමෙන්ම මෝදර ෆර්ගුසන් පාරේ සත්තිරුස්සෙවන නිවාස සංකීර්ණයේ පදිංචිකරුවන්ද අද විරෝධතාවක නිරත වූයේ තමන්ට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ප්‍රමාණවත්ව නොලැබෙන බව පවසමින්. මේ අතර අද පස්වරුවේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිතයන් 362 දෙනෙක් හඳුනා ගැනුණා. ඉන් 285ක් පැලියගොඩ පොකුරෙන් වාර්තා වූ අතර සෙසු 77 දෙනා හඳුනා ගැනුණේ බන්ධනාගාර පොකුරෙන්. මේ අතර මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයන් ගණන 27590ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන් 20460ක් පූර්ණ සුවය ලබා ඇති අතර රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 6993ක්. කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල ප්‍රදේශ කිහිපයක් හෙට උදෑසන 5 සිට හුදකලා කිරීමට තීරණය කළ බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. ඒ අතර කැලණිය සහ බ්ලූමෙන්ඩල් පොලිස් වසම් මෙන්ම තවත් ග්‍රාම සේවා වසම් කිහිපයකට පනවා තිබූ හුදකලා බව හෙට උදෑසන 5 සිට ඉවත් කිරීමට නියමිතයි. COVID-19 ව්‍යාප්තිය සැලකිල්ලට ගනිමින් කොළඹ දිස්ත්‍රික්කයේ ප්‍රදේශ කිහිපයක් හෙට උදෑසන 5 සිට හුදකලා කිරීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව කොම්පඤ්ඤි වීදියේ පොලිස් වසමේ හුණුපිටිය ග්‍රාම නිලධාරී වසම, කුරුඳුවත්ත පොලිස් වසමේ හැටිවත්ත සහ වැල්ලවත්ත පොලිස් වසමේ කෝකිලාපාර යන ප්‍රදේශ හෙට උදෑසන 5 සිට හුදකලා කෙරෙනු ඇති. එමෙන්ම කොළඹ දිස්ත්‍රික්කයේ මෝදර, කොටහෙන, ග්‍රෑන්ඩ් පාස්, ආදුරුප්පු වීදිය, වේල්ල වීදිය, කෙසෙල්වත්ත, මාලිගාවත්ත, දෙමටගොඩ සහ මරදාන යන පොලිස් වසම් තවදුරටත් හුදකලා කර තිබෙනවා. කොම්පඤ්ඤි වීදියේ පොලිස් වසමේ බෑකන්ද, බොරැල්ල පොලිස් වසමේ වනාතමුල්ල, වැල්ලම්පිටිය පොලිස් වසමේ සාලමුල්ල යන ග්‍රාම නිලධාරී වසම්, වැල්ලම්පිටියේ ලක්සඳ සෙවන හා මට්ටක්කුලිය රන්දිය උයන යන නිවාස යෝජනා ක්‍රම මෙන්ම ෆර්ගසන් පාරේ දකුණු කොටසද තවදුරටත් හුදකලා කර තිබෙන බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළා. කෙසේ වෙතත් කොළඹ දිස්ත්‍රික්කයට අයත් බ්ලූමැන්ඩල් පොලිස් වසම සහ වැල්ලම්පිටිය පොලිස් වසමේ විජයපුර ග්‍රාම නිලධාරී වසම හෙට උදෑසන 5 සිට හුදකලා බවින් ඉවත් කරනවා. මේ අතර ගම්පහ දිස්ත්‍රික්කයේ වත්තල, පෑලියගොඩ හා කිරිබත්ගොඩ පොලිස් වසම් 3හි ග්‍රාම නිලධාරී වසම් 10ක් හෙට උදෑසන 5 සිට හුදකලා කිරීමට නියමිතයි. ඒ අනුව වත්තල පොලිස් වසමේ කෙරවලපිටිය, හේකිත්ත, කුරුඳුහේන, ඇවරිවත්ත සහ බැලිකඩමුල්ල යන ග්‍රාම නිලධාරී වසම්ද පෑලියගොඩ පොලිස් වසමේ පෑලියගොඩ වත්ත, පෑලියගොඩ ගංගබඩ, මීගහවත්ත හා පට්ටිය උතුර යන ග්‍රාම නිලධාරී වසම්ද කිරිබත්ගොඩ පොලිස් වසමේ බෙලගොඩ උතුර ග්‍රාම නිලධාරී වසමද හුදකලා කෙරෙනු ඇති. කෙසේ වෙතත් වත්තල හා පෑලියගොඩ පොලිස් වසම්වල පෙර සඳහන් කළ ග්‍රාම නිලධාරී වසම් හැර සෙසු ප්‍රදේශ මෙන්ම කැලණිය පොලිස් වසමද හෙට උදෑසන 5 සිට හුදකලා බවින් ඉවත් කරනවා. දිවයිනේ සෙසු දිස්ත්‍රික්කවල මේ වන විට හුදකලා කර ඇති ප්‍රදේශ නැවත දැනුම් දෙනතුරු තවදුරටත් හුදකලා ප්‍රදේශ වශයෙන් පවතින බවයි යුද හමුදාපති ලුතිතන් ජෙනරාල් ශවේන්ද්‍ර සෙල්වා මහතා පවසන්නේ. දින 5ක් තුළ ඇමරිකා එක්සත් ජනපදයේ කොවිඩ් ආසාදිතින් මිලියනයකට වැඩි සංඛ්‍යාවක් වාර්තා වී තිබෙනවා. විදෙස් මාධ්‍ය වාර්තා කළේ කොවිඩ් හේතුවෙන් සෑම තප්පර 30කට වරක් ඇමරිකානුවෙකු මිය යන බවයි.
අඛණ්ඩව සිව්වනි දිනටත් ඇමරිකාවේ නව කොවිඩ් ආසාදිතයන් ලක්ෂ 2කට වැඩි පිරිසක් හඳුනාගෙන තිබෙනවා. නව මරණ ගණන දැක්ුණේ 2251ක් ලෙසින්. දෙසැම්බර් මාස පළමු දින 5 තුළ එරටින් නව ආසාදිතයන් මිලියනයකට වැඩි පිරිසක් හඳුනාගෙන තිබීම විශේෂත්වයක්. පවතින තත්ත්වය හමුවේ වෛද්‍යවරුන් ඇතුළු සෞඛ්‍ය සේවකයින් දැඩි පීඩනයකට මුහුණ දී තිබෙනවා. අමරිකාවේ මිනසෝටා ප්‍රාන්තයේ රෝහලක කොවිඩ් ආසාදිතයින්ට ප්‍රතිකාර කරන වෛද්‍යවරියක් CNN පුවත් සේවය සමග පැවති සම්මුඛ සාකච්ඡාවකදී සිය අත්දැකීම විස්තර කරමින් හඬා වැටුණු ආකාරයයි මේ. Every single day, thousands more people are getting this virus. And we know that means that in a few days, in a week, hundreds of people are going to come into the hospital and hundreds of people are going to die. I can feel your stress. I think I have had more patients die in the last 8 or 9 months than I have my entire career. And I don't know how to describe that to people. මේ වන විට ගෝලීය කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 6,69 ලක්ෂය ඉක්මවා තිබෙනවා. කොවිඩ් හේතුවෙන් ලෝපුරා සිදු ඇති මරණ සංඛ්‍යාව 15,35,000කට අධිකයි. කොවිඩ් සෞඛ්‍ය මාර්ගෝපදේශ පිළිපදිමින් ලබන වසර මුලදී සංචාරකීන්ට කටුනායක ගුවන්තොටුපළ විවෘත කිරීම සඳහා දිනයක් ලබා දෙන ලෙස සෞඛ්‍ය බලධාරීන්ට දැනුම් දුන් බව සංචාරක අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී අනාවරණ කළා. ඒ වරාය හා නාවික කටයුතු සංචාරක ගුවන් සේවා යන අමාත්‍යංශවල වැය ශීර්ෂයන් විවාදයට ගැනීමේ අවස්ථාවට එක් වෙමින් කවුරු කැමති වුණත් නැතත් අපිට කොවිඩ් සමග ජීවත් වෙන්න වෙලා තියෙනවා. ඒ නිසා සෞඛ්‍ය මාර්ගෝපදේශ පිළිපදිමින් ලබන වසර මුලදී අපි ගුවන් තොටුපළත් සහ සංචාරකින්ට විවෘත කරන්න බලාපොරොත්තු වෙනවා. අපි සෞඛ්‍ය අංශවලට කිව්වේ ජනවාරි 1 වෙනිදා වෙනකොට අපිට දිනයක් ලබා දෙන්න කටයුතු කරන්න. ජනවාරි මාසේ එංගලන්ත ක්‍රිකට් පිර ලංකාවට පැමිණෙන අවස්ථාව. එංගලන්තයෙන් තමයි වැඩිම පිරිසක් මේ තරඟ නරඹන්න එන්නේ. ඒ වගේම වැඩිම වියදමක් කරන මිනිස්සු එන්නේ එංගලන්තේ. ටෙස්ට් ක්‍රිකට් තරඟ දෙකක්ම පවත්වන්නේ ගාල්ලේ. විශේෂයෙන් මේ කොරෝනා තත්ත්වය යටතේ සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් අරගෙන බබල් සිස්ටම් එකට අනුව හම්බන්තොට ගුවන්තොටුපළට චාටර් ෆ්ලයිට් වලින් ගෙන්නගෙන හෝටලෙන් ක්‍රීඩාංගණයෙන් හෝටලයටත් පමණක් යන විදියට 500ක්වත් එංගලන්තේ අර බාමි ආමි ක්‍රිකට් ලෝලීන් ගෙන්ව ගන්න පුළුවන්ද කියලා බලන්න කියලා මම ඔබතුමාට මතක් කරනවා. අද මත්තල ගුවන්තොටුපළට ගුවන් යානා එන එක ගැන සතුටෙන් කතා කරනවා. මම ස්තුතිවන්ත වෙනවා. මේ ඔබතුමාට මතක් කරන්න ඕනේ. ඔබතුමාලාගේ ආණ්ඩුව කාලේ කටුනායක ගුවන්තොටුපළ දෙවනි අදියර අතරමඟ නැවත හේතුව වහල වෙනස් කරන්න ඕනේ කියලා. වෙනස් කරන්න රුපියල් මිලියන 600ක් වේදම් කරා. වසර 5ක් කිසිම වැඩක් කරන්න නැතුව කාලය ගත වුණා. ඒ නිසා ගුවන් සේවා අමාත්‍යාංශයට වෙච්ච පාඩුව රුපියල් බිලියන 30කට ආසන්නයි කියන එකත් ඔබතුමාට මතක් කරන්න ඕනේ. ඔබතුමාලම මේ මත්තල ගුවන්තොටුපළේ වී ගබඩා කරුවා කියන නිසා තමයි ජාත්‍යන්තරයේ විශාල ප්‍රශ්නයක් ආවේ. මත්තල ගුවන්තොටුපළේ නෙමෙයි වී ගබඩා කළේ. ඔය ගබඩා සංකීර්ණේ. ඔබතුමා හිටපු රාජ්‍ය අමාත්‍යවරයා විදිහට වගකීමකින් කියනවාද ඒ ගබඩා හදලා තියෙන්නේ වී ගබඩා කරන්න කියලා? ගබඩාවල ගබඩා ගන්න පුළුවන්. ගබඩා තියෙන ගබඩා ගන්නනේ බඩු. ගුවන්තොටුපළකින් එන මගින් යනකොටයි එනකොටයි වී ගේනවද කියන්නේ? ඒ කියන්නේ කොයි හරි කවුරු හරි ඒ කියන්නේ වී මේකේ වී දාන්න හේතුව නම් ඔය නිකන් මෝඩ ප්‍රශ්න අහන්න එපා මුතුමා. ඔබතුමාලා වී ගබඩා කළ වෙච්ච පාඩුව කවුද බාරගන්නේ? දැන් ගන්න ඔබතුමාලා ආණ්ඩුවෙන් තියෙන්නේ ඔබතුමාලා ගන්න. දැන් මට කියන්නකො නෙළුම් මලේ තිබිච්ච වහල වෙනස් කරන මිලියන 600ක් වියදම් කළා බිලියන 30ක් පාඩු ලබනකොට ඔබතුමාද රාජ්‍ය අමාත්‍යතුමා? ඔව්. ඒතර රාජ්‍ය අමාත්‍යතුමා බාර ගන්නවද? බිලියන 30 පාඩු ලබන්න නෙමෙයි. මේ අවස්ථාවේ ඒ වෙලාවේ මම කතාවේ කිව්වා. පාඩුව බාර ගන්නවා. ඒ පාඩුව බාර ගන්නවා. අද මාරවිල ප්‍රදේශයේ සිදු කළ මෙහෙයුමකදී හෙරොයින් සහ අයිස් මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 200ක් සොයාගෙන තිබෙනවා. මෙය සුරාබදු දෙපාර්තමේන්තුව ඉතිහාසයේ සිදු කළ විශාලතම මෙහෙයුම වන අතර මත්ද්‍රව්‍ය තොගයේ වටිනාකම රුපියල් මිලියන 2100ක්. මාස එකහමාරක් තිස්සේ සිදු කළ බුද්ධ්‍යංශ නිරීක්ෂණයකින් අනතුරුව සුරාබදු නිලධහරින් අද මාරවිල තොඩුවාව ප්‍රදේශයේදී මෙහෙයුම දියත් කළා. ඒ නාවික හමුදාවේ සහ සුරාබදු දෙපාර්තමේන්තුවේ අලුතින් පිහිටවනු ලද බුද්ධි ඒකකයේ නිලධහරින්ද සමකින්. කෙසේ වෙතත් ඊයේ අලුයම 2:30ට පමණ ක්‍රියාත්මක කළ එම මෙහෙයුමේදී හෝටලයක තිබූ මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 200ක් නිලධහරින් විසින් සොයා ගනු ලැබුණා. ඒ අදාළ මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට සූදානම් කර තිබූ වාහන කිහිපයක්ද සමකින්. සුරාබදු කොමසාරිස් ජෙනරාල්වරයා පැවසුවේ සිය භාරයටගත් මත්ද්‍රව්‍ය තුගේ වටිනාකම රුපියල් මිලියන 2100ක් පමණ වන බවයි.
මේගොල්ලෝ නැවතිලා තියෙන මාරෙල්ල පැත්තේ හෝටලෙක 3 දෙනෙක් ඉඳලා තියෙනවා. අද කරන්න හැදුවේ මේගොල්ලෝ මේ මත්ද්‍රව්‍ය ටික ගෙනල්ලා ඒ ඕඩර්ස් අනුව පැක් කරනවා. පැක් කළා බ්‍රූම් ට්‍රක් එකේ පටවනවා. පටවලා ඒගොල්ලෝ ඒ තැන් වලට බෙදා හරිනවා. මොකද මේ ට්‍රක් එකේ ඕන කෙනෙක් දැක්කම හිතන්නේ සංවර්ධන කාර්යයක් සඳහා ගෙනියන එකක් කියලා. ඒ කියන්නේ ආරක්ෂක අංශවල අවධානය යොමු වීම අඩුයි නේද කොට. මත්ද්‍රව්‍ය වලින් අයිස් කියන කොටස එන්නේ එක පුජ්‍යලයකට. හෙරොයින් කියන කොටස එනවා එක පුජ්‍යලයකට. ඒ දෙමටගොඩ ප්‍රදේශයේ මුස්ලිම් පුජ්‍යලයකට. මේක අපිට හිතා ගන්න බෑ තාම මේක මෙහෙයවන්නේ කොහොමද කියන එක. මොකද මත්ද්‍රව්‍ය නිෂ්පාදන පැකට් ගත්තාම තැන් කීපයක නිෂ්පාදනය කරලා තමයි එකතු කරලා තියෙන්නේ. මේක ඩුබායි විඳගෙන මෙහෙවන ඩුබායි වල ඉඳලා ආවද එහෙම නැත්නම් ඇෆ්ගනිස්තානය හෝ පාකිස්තානි පැත්තෙන් ආවද කියන එක අපිට තොරතුරු අනාවරණය කරගන්න වෙනවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ දෙපාර්තමේන්තු ඉතිහාසය කරපු විශාලතම ගානේ සමාජයට විකුණන්න ගියා නම් මේක කෝටි 210ක් බිලියන 2.1ක වටිනාකමක් හැටියට තක්සේරු කරන්න පුළුවන්. මෙම මද්‍රව්‍ය තොගය සමග අත්අඩංගුවටගත් සැකකරුවන් අද සුරාබදු දෙපාර්තමේන්තුවට රැගෙන එනු ලැබුවා. ප්‍රකාශ සඳහන් කර ගැනීමෙන් අනතුරුව ඔවුන් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. පාස්කු ප්‍රහාරයට පෙර ලද විදෙස් බුද්ධි තොරතුර නිසි බලධාරීන්ට දැනුම් නොදීම එවක රාජ්‍ය බුද්ධි ප්‍රධානී නිලන්ත ජයවර්ධන අතින් සිදු වූ බරපතල අඩුපාඩුවක් බවත් එය මෙවන් ප්‍රහාරයක් ඇතිවීමට ඉවහල් වූ බවත් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී අද්මිරාල් රවීන්ද්‍ර විජේගුණරත්න මහතා පවසනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ ජනපති විමර්ශන කොමිස මහමුවේ සාක්ෂි දෙමින් ඔහු වැඩිදුරටත් කියා සිටියේ සහරන් යනු පාස්කු ප්‍රහාර මාලාව මෙහෙය වූ අනුගාමිකයෙකු මිස එය මෙහෙය වූ කණ්ඩායමේ නායකයා විය නොහැකි බවයි. හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී විශ්‍රාමික නාවික හමුදාපති අද්මිරාල් රවීන්ද්‍ර විජේගුණරත්න මහතාද ඊයේ ජනාධිපති කොමිස මහමුවේ සාක්ෂි ලබා දුන්නා. මවඩැල්ල බුදුපිළිම කැඩීම වවුනතිව් පොලිස් නිලධාරීන් ඝාතනය වනාතවිල්ලුව උපකරණ ද්‍රව්‍ය සොයා ගැනීම යන සිදුවීම් සම්බන්ධයෙන් පරීක්ෂණ සිදු කළ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නිවැරදි මාර්ගයේ ගමන් නොකිරීම හේතුවෙන් විමර්ශන නොමග යාමක් සිදු වූ බවත් එම නිසා මෙවැනි ප්‍රහාරයක් සිදුවීම වළක්වාගත නොහැකි වූ බවත් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියා පැවසුවා. එහිදී ඔහු වැඩිදුරටත් මෙලෙස සාක්ෂි දුන්නා. ස්වාමීනි ප්‍රහාරයක් එල්ල වෙනවා කියලා රාජ්‍ය බුද්ධි සේවයේ එවක අධ්‍යක්ෂවරයාව සිටි නිලන්ත ජයවර්ධන මහතාට අප්‍රේල් 4 ලැබුණු තොරතුර ත්‍රිවිධ හමුදා ප්‍රධානීන්ට දැනුම් දුන්නේ නැහැ. බුද්ධි තොරතුරක් ලැබුණාම ක්‍රෙඩිට් එක යන්නේ කාටද කියලා බලාගෙන වැඩ කරන්නේ නැහැ. ඒ තොරතුර ලැබී තිබුණ ඉන්දියාවෙන්. අපිට ඒ තොරතුර දැනුම් දුන්නා නම් අප්‍රේල් 8 ඉන්දියා ආරක්ෂක ලේකම්වරයා ලංකාවට පැමිණි අවස්ථාවේ අපි ඒ ගැන යම් වැඩිදුර තොරතුරක් දැනගන්නවා. ඒ නිසා විදෙස් බුද්ධි අංශයකින් ලද ඒ තොරතුර වගකිව යුතු නිසි බලධාරීන්ට දැනුම් නොදීම නිලන්ත ජයවර්ධන අතින් සිදුවුණු බරපතල අඩුපාඩුවක්. බුද්ධි තොරතුරු ලැබිය යුතු නිසි පාර්ශවවලට නොලැබීම නිසයි මෙහෙම තත්ත්වයක් ඇති වුණේ. ස්වාමීනි කාත්තන්කුඩේ යතුරුපැදිය පුපුරවා හරිමින් කළ පෙර පුහුණුවයි කොච්චිකඩේ වෑන් රථයක් තුල සකස් කර තිබුණු බෝම්බයයි දැක්කම පේනවා මේක කොතරම් සැලසුම් සහගතවද කළේ කියලා. ඒ වගේම මේකට සම්බන්ධ වුණෙත් විදෙස් රටවල අධ්‍යාපනය ලැබපු දැන උගත් පිරිසක්. මේක ලංකාවේ ප්ලෑන් කරපු දෙයක් නෙමෙයි. විදෙස් රටක ත්‍රස්තවාදී කණ්ඩායමක පූර්ණ අධීක්ෂණය යටතේ සිදුවුණු ප්‍රහාරයක්. IS ටාගට් එක මේ ප්‍රහාර මාලාව තුලත් ඉතාම පැහැදිලි. IS සංවිධානයත් ටාගට් කළේ කතෝලික පල්ලි යුරෝපා සංචාරකයින්. මෙතනත් එලෙසමයි. ඕනෑම ත්‍රස්තවාදී කණ්ඩායමක නායකෙක් මරාගෙන මැරෙන්නේ නැහැ. ඔහු පිටුපස ඉන්නේ. සහරාන් කියන්නේ මෙරට මේ ප්‍රහාර මාලාව මෙහෙයවපු අනුගාමිකයෙක් විතරයි. ඔහු නායකයෙක් නෙමෙයි. යනුවෙන් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියා වැඩිදුරටත් පැහැදිලි කළා. මේදී ජනාධිපති කොමිසමේ සමාජික හිටපු අමාත්‍ය ලේකම්වරිය විමසා සිටියේ සිලාවතුර නාවික හමුදා කඳවුර ඉවත් කරන ලෙස කිසියම් බලපෑමක් පැවතියද යන්නයි. එයට පිළිතුරු දෙමින් හිටපු ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියා පැවසුවේ හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදීන් මහතාට එම කඳවුරු ඉවත් කිරීමට විශාල උවමනාවක් පැවතියත් එහි තිබූ වැදගත්කම නිසාම එය ඉවත් කිරීමට අපි ඉඩ දුන්නේ නැහැ. යනුවෙන් ඊට ඔහු පිළිතුරු දුන්නා. මේ අතර පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සිදු කරන විමර්ශන සම්බන්ධයෙන් මහජන ආරක්ෂාව භාර අමාත්‍ය විශ්‍රාමික අද්මිරාල් සරත් වීරසේකර මහතා අද මෙලෙස අදහස් පළ කළා. අද වෙනකොට 267 දෙනෙක් අත්අඩංගුවට අරන් තියෙනවා. ඒ වගේම බෝම්බ ප්‍රහාරයන් 8ක් සිද්ධ වුණා. ඒ ස්ථාන 8ේම ලිපිගුණ සකස් කළ දැන්ටම නීතිපති ළඟට අපි යොමු කළ අවසානයි. ඉතින් නීතිපතිගේ අතේ තමයි දැන් තියෙන්නේ ඉක්මනින් නඩු පවරන්න. ආදිනල් හිමිපාණන්ගේ ප්‍රකාශ සම්බන්ධයෙන් ඔබතුමා එකඟයිද? කාර්යතුමාගේ ප්‍රකාශය ගැන එකඟ වීම නොවීම කෙසේ වෙතත් උන්වහන්සේගේ ඒ කනස්සල්ල පිළිබඳ ඇත්ත වශයෙන්ම අපිට තේරුම් ගන්න පුළුවන්. උන්වහන්සේ දන්නේ නැති එකක් තමයි දැනටමත් මේ සම්බන්ධයෙන් ඉතාම 90%ක් වැඩ කටයුතු අපේ මාර්ගයෙන් නැත්තම් පොලිසිය විසින් සිදු කරාමාරයි. 37 දෙනෙක්ට මිනීමරු සහ මනුෂ්‍ය ඝාතන කුමන්ත්‍රණ පිළිබඳ චෝදනා තියෙනවා. අනිත් අයට ඒ ත්‍රස්තවාදයට සහාය වීම පිළිබඳ නඩු දාලා තියෙනවා. ඒකෙන්ද ඒක නීතිපතිතුමා ඒක ඉක්මනින් කළොත් අපිට පුළුවන් වෙනවා කවුද ඒ සැකකරුව කියලා හඳුනා ගන්න.
සීනි සඳහා පනවා තිබූ තීරු බදු ඉවත් කළ විගස සතොස්ස සභාපතිවරයා සීනි විශාල තොගයක් ඔහුගේ මිතුරෙකුට අයත් සමාගමකින් මිලදීගත් බවට ජාතික ජනබලවේගේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පාර්ලිමේන්තුවේ කළ ප්‍රකාශය සතොස්ස සභාපති ආචාර්ය නුෂාඩ් පෙරේරා මහතා ප්‍රතික්ෂේප කරනවා. ඔහු මේ බව පැවසුවේ අද කොළඹදී විශේෂ මාධ්‍ය හමුවක් පවත්වමින්. පහුගියදා හදිසියේ මුදල් අමාත්‍යවරයා විසින් ගැසට් එකක් නිකුත් කරා 2020 10 වෙනි මාසේ 13 වෙනිදා. මේ ගැසට් එකේ මොකද්ද කරේ? සීනි කිලෝ එකේ බද්ද රුපියල් 50 සිට 7.25 දක්වා අඩු කරා. 49 සත 75කින් එක විට සීනි අඩු කරා. හැබැයි ඒ බදු ගේනකොට කාගේ සීනිද තිබුණේ? සීනි මෙට්‍රික් ටන් 9000ක් තිබුණා. ඒ 9000ම එළියට දැම්මා. එළියට දැම්මට පස්සේ සතස් සභාපතිවරයා ඔහුගේ මිත්‍රයා තමයි මේ සීනි තොගේ ගෙනාවේ. මොකද කරේ? ඒ සීනි තොගේ රුපියල් 90 ගානේ ගත්තා බිලදී ගත්තා. සතස්. ඉතින් මේ බද්දේ වාසිය කාටද ගියේ? මේ සීනි මිලදී ගැනීමේදී අමාත්‍යංශයේ මිලදී ගැනීමේ කමිටුවක් තියෙනවා. අපි ඒකට කියන්නේ මිනිස්ට්‍රි ප්‍රොකියුමන්ට් කමිටි කිය. ටෙන්ඩර් ක්‍රියාපටිපාටියට අත්‍යවශ්‍ය ආහාර ලබා ගැනීමේදී සෑම විටම අපි ක්‍රියා කරන්නේ අඩුම මිලට ලබා ගැනීම. ඉතා පාර්ලිමේන්තුවේ මෙට්‍රික් ටොන් 5000ක් ලබා ගත්තා කියන්නේ ඒක වැරදි. එහෙම දෙයක් ලබා ගත්තා නැහැ. අපි මෙට්‍රික් ටොන් 750ක් ලබා ගත්තේ. ඒ මෙට්‍රික් ටොන් 750 ලබා ගත්තෙත් ඒ ටෙන්ඩර් ක්‍රියාපටිපාටියට අවම මිලට බඩු ලංසු ලබා දුන් එම සමාගම තුලින්. මීට අන්තර අපි කිසි දවසක සීනි මෙට්‍රික් ටොන් 5000ක් කිසිම එක පුද්ගලයෙකුන් ලබාගෙන නැහැ. මේ අතර ආනයනික සැමන් තොගයක ආසනික් අඩංගු වී ඇති බවට අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා කළ ප්‍රකාශයට ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ අධ්‍යක්ෂ ජනරාල්වරිය අද මෙම මාධ්‍ය හමුවේදී ප්‍රතිචාර දැක්වුවා. මේ සතොස බාර සභාපතිවරයා මැදිහත් වෙලා සැමන්ටින් තොගයක් ගෙනාවා. ඒ සැමන්ටින් තොගය පිළිබඳ පරීක්ෂණයක් ගියා. ඒ පරීක්ෂණය තමයි 2.5ක ප්‍රතිශතයක් ආසනික අඩංගු වෙලා තිබෙනවා කියලා. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ පරීක්ෂණය ආරම්භ කරා. ආරම්භ කරලා කිව්වා මේ සැමන් 20 සැමන් මේක ආසනික අඩංගු වෙලා තිබෙනවා. ඒ නිසා මේ සැමන් තොගය පරීක්ෂා කළ යුතුයි කියලා ප්‍රමිති ආයතනයේ මැදිහත් වුණා. මොකද සිද්ධ වුණේ? පහුගිය සතියේ බන්දුලගොඩ වර්ධන අමාත්‍යාංශයෙන් ප්‍රමිති ආයතන ගලවලා තාක්ෂණික අමාත්‍යාංශයට ගත්තා. ඔන්න ප්‍රතිඵල. ජූනි 30න් පස්සේ ආපු හැම එකක්ම අසනික් වැඩි නම් අපි ප්‍රතිඅපනයනයට දාලා තිනවා. ඒ අනුව මේ වෙනකන් කන්ටේනර්ස් 44ක් ප්‍රතිඅපනයන කිරීමට දැන් කස්ටම් එකේ තියෙනවා. මේ විදිහ අනුව අපි නිර්දේශ දුන්නු ඒවා විතරමයි කස්ටම් එකෙන් රිලීස් කරන්නේ. එතකොට අපේ පාරිභෝගිකයට කිසිම වෙලාවක අපි නිර්දේශ නොකරපු ඒවා ලැබෙන්න විදිහක් නැහැ. අපි ෆේල් කියපු ඒවා ප්‍රතිඅපනයනට දැම්ම මිසක් ඒව දැම්මේ නැහැ පාරිභෝගිකයාට පාවිච්චියට. ආන්දෝලනයට තුඩුදුන් පොළොන්නරුව ජලගැලුම් නිම්න ජාතික වනෝද්‍යානයේ සංවේදී කලාපයක් වන වෙහෙරගොඩයාය ප්‍රදේශයේ අනවසරයෙන් ඉදිකර ඇති ගවමඩු ඇතුළු ඉදිකිරීම් මහා සංඝරත්නයේ මැදිහත් වීමෙන් අද ඉවත් කෙරුණා. පොළොන්නරුව ජලගැලුම් නිම්න ජාතික වනෝද්‍යානයේ සංවේදී කලාපයක වගා කටයුතු කිරීමට හා කිරිගවයින්ට තෘණ ආහාරයට ගැනීම සඳහා යලි ඉඩ දෙන ලෙසට ප්‍රදේශවාසීන් කළ ඉල්ලීමක් පිළිබඳ සොයා බැලීමට පසුගිය නොවැම්බර් 25 වනදා එහි ගිය විමලවීර දිසානායක රාජ්‍ය අමාත්‍යවරයා සහ නිලධාරීන් අතර උණුසුම් තත්ත්වයක් ඇති වුණා. එම සිද්ධියට පාදක වූ වෙහෙරගොඩයාය ප්‍රදේශයේ මේ වන විට අනවසර වගා ඇතුළු මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් විනාශ වී ඇති අතර එහි මී කුඹුක් ඇතුළු පැල රෝපණය කිරීමේ වැඩසටහනක් වනජීවි නිලධාරීන් ඊයේ ආරම්භ කළා. මේ අතරතුර එහි අනවසරෙන් ඉදිකර තිබූ ගවගාල් කිහිපයක් ඉවත් කිරීමට භික්ෂුන් වහන්සේ ඇතුළු පිරිසක් උත්සාහ කළ අතර වනජීවි නිලධාරීන් ඊට විරෝධය පළ කරමින් කරුණු පැහැදිලි කළා. අපි උත්සාහ කරන්නේ මහත්තයා නීති විරෝධීව තියෙන එකක් අයින් කරන්න. ඕක බෞද්ධික නිකන් කැඩුවට වැඩක් නැහැ. ඒක නියමාකාරව අධිකන ක්‍රියාමාර්ගයකින් කරන්න ඕන දෙයක්. හදලා ඉවත් කරපු ගව මඩුව. දැන් ආපහු ගව මඩුව එතන හදලා. කොහොමද අපි විශ්වාස කරන්නේ වනජීවියකේ මහත්තුරු මේකට මාස 3ක් දෙන්න කියන එක නෙමෙයි දුම දානවා තාම. ඊරයත් ඉඳලා තියෙනවා මේ ජාවාරංකාරය. ඒ අතරතුර එහි පැමිණි සෝමාවතී ජාතික වනෝද්‍යාන භාරකාර පී.ඩී. සුනිල් ශාන්ත මහතා එම ගවගාල් ඉවත් කිරීමට පොරොන්දු වීමත් සමග පිරිස ඒවා ඉවත් කර එම ස්ථානයේ පැල රෝපණය කරනු ලැබුවා. මේ අපිට එහෙම කාර්යයක් දෙන්න අවශ්‍යතාවක් නැහැ. අපි මේ ටික ගලවලා ආහාරජික මනම් මේ අපි අධිකරණයට බාර දෙනවා. දැන් අවසර දෙනවා. COVID-19 වෛරස ව්‍යාප්තිය අවම කිරීමේදී පහසුවෙන් ආසාදිතයින්ගේ ආශ්‍රිතයින් සොයා ගැනීම සඳහා වන ඩිජිටල් විසඳුමක් ශ්‍රී ලංකා තොරතුරු හා sannivedana තාක්ෂණ නියෝජිත ආයතනය විසින් හඳුන්වා දී තිබෙනවා. ස්ටේ සේෆ් ලෙසින් හඳුන්වා දී ඇති මෙම ඩිජිටල් විසඳුම පිළිබඳ අද දෙරණ සිදු කළ සොයා බැලීමක් මේ.
COVID-19 වෛරස ව්‍යාප්තිය පාලනයේදී ලෝකයේ සෑම රටක්ම මුහුණ දී ඇති ප්‍රධානතම අභියෝගය වන්නේ ආසාදිතින්ගේ ආශ්‍රිතයින් කඩිනමින් හඳුනාගෙන වාහකයන්ගේ සංචරණය වැළැක්වීමයි. යම් ආසාදිතයෙක් හඳුනාගත් පසු ඔහුයින් පෙර ගමන්ගත් වෙළඳසැල් සහ ආයතන පැහැදිලිවම හඳුනා ගැනීම සඳහා නිවැරදි දත්ත නොමැතිවීම රෝගය පැතිර යාම පාලනයේදී ප්‍රධාන බාධාවක් බවට පත්ව තිබෙනවා. ඒ අනුව යම් අයෙක් සේවා ස්ථානයකට වෙළඳසැලකට හෝ ආයතනික පරිශ්‍රයකට ඇතුළු වීමේදී ඔහුගේ හෝ ඇයගේ නම, ලිපිනය, දුරකථන අංකය ඇතුළු දත්ත පිවිසුම් දොරටු අසල තබා ඇති පොතක සටහන් කිරීම අනිවාර්ය කර තිබෙනවා. නමුත් පිවිසුම් දොරටු අසල දිගු පෝලිම් නිර්මාණය වීම, සෑම අයෙක්ම එකම පෑන භාවිත කිරීම, එකම පොතක සටහන් තැබීම හරහා යම් අනාරක්ෂිත පසුබිමක් නිර්මාණය වීම මෙහි ඇති ප්‍රධාන අඩුපාඩුවක්. එම අඩුපාඩු මුළුමනින්ම මගහරවමින් ලංකාවේ සියලුම ආයතනවලට පැමිණෙන ජනතාව ආයතනයට හෝ වෙළඳස්ථානයට පැමිණීමේ සහ පිටවීමේ වේලාව ආණ්ඩුව සතු එකම තොරතුරු අවකාශයක ගබඩා කර ගැනීම සඳහා වන ඩිජිටල් විසඳුමක් ශ්‍රී ලංකා තොරතුරු හා සංවේදන තාක්ෂණ නියෝජිත ආයතනය විසින් හඳුන්වා දී තිබෙනවා. Stay safe සුවෙන් සිටිමු ඩිජිටල් විසඳුම ලෙසින් හැඳින්වෙන මෙම නව තාක්ෂණික ක්‍රමවේදය හරහා සිදුවන්නේ රටේ සෑම ආයතනයක්ම වෙළඳ සැලක්ම ඉදිරිපිට QR කේතයක් සහ එම ස්ථානයට අනන්‍ය අංකයක් සහිත පෝස්ටරයක් ප්‍රදර්ශනය කර ආයතනයට පැමිණෙන සියලු දෙනාගේ දත්ත ආණ්ඩුවට අයත් ලංකා ගවර්න්මන්ට් ක්ලවුඩ් නම් තොරතුරු අවකාශයේ ගබඩා කර ගැනීමයි. ඔබේ වෙළඳ ආයතනයත් www.staysafe.gov.lk වෙබ් අඩවියට පිවිස ලියාපදිංචි කර ගැනීම හරහා ඔබටත් ඔබේ ආයතනයට අනන්‍ය වූ QR කේතය සහ ආයතනයට අනන්‍ය අංකය සහිත පෝස්ටරය බාගත කර ගැනීමේ හැකියාව පවතිනවා. ස්ටේසේෆ් විසඳුමට අනුගත වීම තරම් අපහසු කාරණයක් නම් නෙමෙයි. වෙළඳ සැලකට හෝ සේවා ස්ථානයකට ඇතුළු වෙන්න කලින් ඔබ කරන්න ඕනේ ඔබේ ජංගම දුරකථනය අරන් එහි කැමරාවට පිවිසීම. කැමරාවට පිවිසිලා මේ විදිහට ඒ ආයතන ඉදිරිපිට තියෙන පෝස්ටරේ තියෙන කේතය ස්කෑන් කරගන්නට අවශ්‍යයි. එලෙස ස්කෑන් කිරීමෙන් අනතුරුව ඔබට පුරවන්නට තොරතුරු පත්‍රිකාවක් ලැබෙනවා. ඔබ සිදු කරන්නට ඕනේ ඔබේ ජංගම දුරකථන අංකය වගේම ජාතික හැඳුනුම්පත් අංකය මේ ආකාරයට පිරවීම පමණයි. එලෙස පිරවීමෙන් අනතුරුව ඔබට මේ ස්ථානයට ඇතුළු වීමට හැකියාව ලැබෙනවා වගේම ඔබ ඒ ස්ථානයට ඇතුළු වූ බව ආණ්ඩුවේ දත්ත පද්ධතියට එක්වීම සිදු වෙනවා. ඔබ ස්මාර්ට් දුරකථනයක් භාවිත නොකරන අයෙක් නම් යම් ආයතනයකට ඇතුළත් වීමේදී සහ පිටවීමේදී පෝස්ටරයේ ඇති එම ස්ථානයට අනන්‍ය අංකය 1919ට SMS කිරීමෙන්ද ඔබේ දත්ත තොරතුරු අවකාශයට යොමු කිරීමේ හැකියාව පවතිනවා. ඔබ ජංගම දුරකථනයක් භාවිත නොකරන අයෙක් නම් ඔබ කළ යුත්තේ අදාළ ආයතනයේ ආරක්ෂක නිලධාරීන් හෝ වෙනත් නියෝජිතයෙක් කරහා ඔබේ දත්ත ලංකා ගවර්න්මන්ට් ක්ලවුඩ් තොරතුරු අවකාශය වෙත යොමු කිරීමයි. මම ලොකු සුපර් මාකට් එකක් ඇතුළට ගිහිල්ලා සමහරලාට මෙයාට දැන්ට කොවිඩ් නෑ ටෙස්ට් එක කරලා නෑ. නමුත් දවස් 5කින් දැනගන්න ලැබෙනවා මෙයාට කොවිඩ් තිබිලා කියලා. එතන මේ අපේ පද්ධතියෙන් අපි පෙන්නනවා මෙයා ඒ දවස් 5ේම ගිය තැන් කොහෙද? කවුද ලං වුනේ? එතකොට බලන්න කොච්චර ලේසිද මේ අර ඉස්සරහා වැඩ කරන නිලධාරීන්ට. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. දීර්ඝ කාලයක් රෝගාතුරව සිටි හිටපු අමාත්‍ය ටී.බී. ඒකනායක මහතා කුරුණෑගල පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලබමින් සිටියේදී අද පෙරවරුවේ අභාවප්‍රාප්ත වුණා. මහර බන්ධනාගාරයේ සිද්ධියෙන් මියගේ සිරකරුවන් 11 දෙනාගෙන් 6 දෙනෙකුගේ සිරුරු ඔවුන්ගේ ඥාතීන් විසින් හඳුනාගෙන ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. මියගේ 11 දෙනාගෙන් 8 දෙනෙකු කොවිඩ් රෝගීන් බවට මේ වන විටත් තහවුරු වී තිබෙනවා. සෞඛ්‍ය නීති කඩ කරමින් බීමතින් වැල්වාය ඇල්ල මන්සන්දිය අසලදී අශෝභන ලෙස හැසිරුණු අය අත්අඩංගුවට ගැනීමට වැල්වාය පොලිසියට අද මහත් පරිශ්‍රමයක් දැරීමට සිදු වුණා. මොරටුව එගොඩ උයන පදිකමාරුවක් මත ඊයේ සිදු වූ යතුරු පැදි අනතුරින් මියගේ දැරියන් දෙදෙනාගේ සහ සිව්මස් වියති බිලින්දියගේ මල සිරුරු මේ වන විට පානුදුර පුද්ගලික මල් ශාලාවක තැන්පත් කර ඇති අතර අද රාත්‍රියේ සිරුරු ඔවුන් පදිංචිව සිටි නිවසට රැගෙන ඒමට නියමිතයි. මේ විරාමයෙන් පසු ක්‍රීඩා පුවත්. අද ක්‍රීඩාපුවත් ගෙනෙන්නේ අනෝජ් ප්‍රගති කරුණාරත්න. ඔව් කලින්ද. ලංකා ප්‍රීමියර් ලීග් 2020 ක්‍රිකට් තරඟාවලියේ ඊයේ පැවති තරඟ දෙකේදී ජයග්‍රහණ වාර්තා කිරීමට දඹුල්ල වයිකින් කණ්ඩායම සහ කොළඹ කිංස් කණ්ඩායම සමත් වුණා.
එම ජයග්‍රහණයත් සමග එම කණ්ඩායම් දෙක තරගාවලියේ අවසන් පූර්ව වටයට සුදුසුකම් ලබා ගත්තා. Lanka Premier League 2020. It's the Dambulla Viking. දමුල්ල වයිකින් කණ්ඩායම සහ ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම අතර පැවති තරගයේ ප්‍රථමයෙන් පන්දුට පහර දුන් දමුල්ල වයිකින් කණ්ඩායම නියමිත පන්දු වාර 20 අවසානයේ කඩලු 4ක් දැවී රැස් කරගත් ලකුණු සංඛ්‍යාව 207ක්. ලකුණු 208ක ඉලක්කයක් හඹා ගිය ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම පන්දු වාර 16ක් අවසන් වෙද්දී කඩලු 3ක් දැවී ලකුණු 168ක් රැස් කර ප්‍රබල ස්ථානයක පසු වුවත් ඔවුන්ට පන්දු වාර 20 අවසානයේ රැස් කරගත හැකි වූයේ ලකුණු 198ක් පමණයි. දමුල්ල වයිකින් පිළිට තරගයෙන් ලකුණු 9ක ජයක් හිමි වුණා. Tuskers versus the Colombo Kings. මේ අතර කොළඹ කිංස් සහ කැන්ඩි ටස්කර්ස් කණ්ඩායම අතර පැවති තරගයේ ප්‍රථමයෙන් පන්දුවට පහර දුන් කැන්ඩි ටස්කර්ස් පිළිට පන්දු වාර 19 පන්දු දෙකකදී සියලු දෙනා දැවී රැස් කරගත හැකි වූයේ ලකුණු 105ක් පමණයි. ලකුණු 106ක පහසු ඉලක්කයක් හඹා ගිය කොළඹ කිංස් කණ්ඩායම පන්දු වාර 14 එක් පන්දුවකදී කඩලු 3ක් පමණක් දැවී එම ඉලක්කය පසු කර යමින් ජයග්‍රහණය වාර්තා කළා. යනුව ප්‍රසාද ලකුණු සටහනේ පළමු ස්ථාන 3හි පසු වන ජැෆ්නා ස්ටැලියන්ස්, කොළඹ කිංස් සහ දඹුල්ල වයිකින් යන කණ්ඩායම් තුනම මේ වන විට තරගාවලිය අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබා අවසන්. ප්‍රසාද ලකුණු සටහනේ අවසන් ස්ථාන දෙකෙහි පසු වන කැන්ඩි ටස්කර්ස් සහ ගෝල් ග්ලැඩියටර්ස් යන කණ්ඩායම් දෙකෙන් එක් කණ්ඩායමකට අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබා ගැනීමට තවමත් අවස්ථාව ඉතිරිව පවතිනවා. මේ අතර කොළඹ කිංස් සහ ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම් අතර තරගය හෙට පස්වරු 3:30ටත් ජැෆ්නා ස්ටැලියන්ස් සහ දඹුල්ල වයිකින් කණ්ඩායම් අතර තරගය හෙට රාත්‍රී 8ටත් පැවැත්වීමට නියමිතයි. Lanka Premier League 2020. ඒත් සමගින් ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන්. සුවදායි රාත්‍රිය.